Hello. Hello. ආ. හෙලෝ. ආ. මේ හෙලෝ හන්සි අක්කද? කවුද? හන්සි අක්කද? ඔව්. ගෝනතිරුවල? ඔව්. අනේ මේ තරහ වෙන්න එපා මං කතා කරාට. හැබැයි මේ අපේ අයියට කියන්නත් එපා මං ඔයත් එක්ක කතා කරා කියලා. කාටද? අපේ අයියට නම් කියන්න එපා මං ඔයත් එක්ක කතා කරා කියලා. කවුද? මං අනූෂා. ඒ කිව්වේ? මේ ඔයාගේ ෆොටෝ දෙක තුනක් මං දැක්කා. හරි. ඔයාගේ නම්බරේ සේව් කරලා තියෙනවා. ගෝනතුරුවල කියලා ගහලා ඔයාගේ නම්බරේ සේව් කරලා. ආ? ඔයාගේ නම්බරේ සේව් කරලා තියෙනවා, නම්බරේ ෆෝන් එක ගහලා චූටි මැණිකේ කියලා ගෝනතුරුවල. මේ අනිත් ඔයාගේ අනිත් සිම් එක කාගේ ෆෝන් එකේ? අයියාගේ ෆෝන් එකේ මේ ෆෝන් එක කියන්නේ අයියා නාන්න ගිහිල්ලා. අයියා කවුද? අයියා රොෂාන්. රොෂාන්? හ්ම්. ඒ මොකද? නමක් කිව්වම අහනව දන්නේ? ඔයා මන් දන්නේ නෑ. මන් දන්නේ නෑ නෙමෙයි, අපේ අයියා ඔයාට පිස්සුවෙන් වගේ ආදරේ කරන මම මේ ඒකට ඔයාට කෝල් එකක් ගත්තේ හොරාට. ඔන්න නාස්තිලා ගහලෝ. අනේ මන් දැක්කේ ඔයා ගැන මං හීනෙනුත් කෑවේ. මං පලයන් යන්න. ආ මොකද?.